හයි ළමයි, ඔන්න අදත් අන්බොක්සින් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මමත් සාමාන්‍යයෙන් අන්බොක්සින් වීඩියෝස් බලන්න හරි කැමති කෙනෙක්. මං හිතනවා ඔයාලත් ඒ වගේ තමයි කියලා. ඉතින් අද අන්බොක්සින් වීඩියෝ එකේ තියෙන්නේ මේකප් අයිටම්ස්. ඉතින් එහෙනම් බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. ඉතින් මේකේ තියෙන දේවල් මම දන්නවා. ඉතින් දන්නවා වුණාට මටත් තාම එක්සයිට්මන්ට් එකක් තියෙනවා මම ඕඩර් කරපු ඒවා කොහොමද කියලා බලන්න. එහෙනම් මාත් එක්ක බලමු. ඉතින් මේබලයින් ප්‍රොඩක්ට් එකේ අයිටම්ස් ටිකක් තමයි තියෙන්නේ. බලමු කොහොමද මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ Sky High mascara. ඉතින් මේක නම් මම පාවිච්චි කරලා තියෙනවා කලින්. මේක ගොඩක් හොඳ රිවිව්ස් තියෙන හොඳ ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේකත් මම පර්චේස් කරා. ඊට පස්සේ තියෙන්නේ හරිම ලස්සනයි පැකේජින් එක. මේ ඇවිල්ලා Maybelline Super Stay Winky Ink. මම ගත්ත කලර් එක 35 Cheeky. මම අද මේක try කරන්නේ නැහැ. මම වෙනම දවසක වීඩියෝ එකක් try කරන වීඩියෝ එකක් ගේන්නම්. මේ තියෙන්නේ ඒ කලර් එක. මේක තමයි මම ගොඩක්ම බලාපොරොත්තු වෙන් හිටිය ප්‍රොඩක්ට් එක. මොකද මේ ඇවිල්ලා මේ දවස්වල ගොඩාක් රිවිව්ස් යන Maybelline Super Stay Lumi Matte Foundation එක. ඉතින් මං ගත්ත කලර් එක නම් 118. ඉතින් කලර් චාට් එකක්ම තියෙනවා. ඉතින් අපි ස්කින් එකට මැච් වෙන කලර්ස් එතනින් ගන්න පුළුවන්. ඉතින් මේක තමයි ඒ කලර් එක. ඒත් එක්කම Maybelline නොවන එකකුත් මේකේ තියෙනවා. ඒ තමයි මේක. ඉතින් මම මේ අයිටම්ස් තුනෙන්ම මේකප් රිවිව් එකක් අරගෙන එන්නම්. ඉතින් ඔයාලා ආස වෙයි කියලා හිතනවා. මොකද මමත් හරිම ආසයි මේකප් ටියුටෝරියල්ස් බලන්න. ඉතින් try out කරලා බලන්න. මොකද අපි try out කරන එකකින් තව කෙනෙක්ට අයිඩියා එකක් ගන්න පුළුවන් නේ. ඉතින් මේ තමයි අද දවසේ ඉතින් ඕඩර් එක තියෙන්නේ. එහෙනම් thanks for watching. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් එන්නම්. Bye.